Python භාෂාව මොනවටද භාවිතා කරන්නේ? robotics වලට, automation වලට, artificial intelligence, ඒ වගේම data analysis, ඒ වගේම තමයි web development කරන්නත් Python භාවිතා කරන්න පුළුවන්. එහෙනම් අපි බලමු Python ඔයාගේ කම්පියුටර් එකේ හරියටම install කරගන්න විදිය ගැන. ඔයාගේ web browser එක open කරලා මෙන්න මේ URL එක type කරන්න. ඊට පස්සේ මේ download button එක click කරලා ඔයාලට පුළුවන් latestම Python version එක download කරගන්න. download වෙලා ඉවරුනාට පස්සේ මේ exe file එක double click කරලා open කරගන්න. එතකොට මේ විදිහේ window එකක් එයි. ඊට පස්සේ install දෙන්න කලින් කියන්න ඕන වැදගත්ම දේ තමයි මේ add python to path කියන එකට අනිවාර්යෙන් ටික් එකක් දාන්න. දැන් install now කියන එක click කරාට පස්සේ මේ විදිහට ඔයාගේ කම්පියුටර් එකේ Python install වෙවි. install වෙලා ඉවරනාට පස්සේ මේ විදිහට idle කියලා search කරාම මේ විදිහට Python idle එක පෙන්වන්න ඕනේ. ඒ වගේම තමයි ඔයාගේ කම්පියුටර් එකේ හරියටම Python install වෙලා නම් ඒ වගේම ඔයාගේ Python එකේ path එක environment variable වලට set වෙලා නම් ඔයාලට පුළුවන් මේ විදිහට command prompt එක open කරලා Python කියලා type කරාට පස්සේ Python code ඔයාගේ CMD එකේම run කරගන්න. Python වල සුපිරි වැඩකාරයෙක් වෙන්න EduPy Education channel එකත් එක්ක දිගටම set වෙලා ඉන්න. අනිවාර්යෙන් channel එක subscribe කරන්න.